හරි අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපේ නරන් යන තවත් අලුත් එක් වීඩියෝ එකක් එක්ක. හරි ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කතා කරන්නේ ඔයාලගේ Windows 10 iOS image එකක් ඔයාලගේ pen එකකට boot කරගන්නේ කොහොමද කියන එක ගැන. හරි ඉතින් ඔයාලා මොකක් හරි computer එකකට Windows install කරනවා නම් ඔයාලට අනිවාර්යයෙන්ම ඔයාගේ iOS image එක pen එකකට හරි ඔයාගේ CD එකකට හරි boot කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ boot කරගන්නේ කොහොමද කියලා තමයි අද අපි ඔයාලත් එක්ක කතා කරන්නේ. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී කතා කරා ඔයාලගේ කම්පියුටර් එකට Windows 10 genuine iOS image එකක් කොහොමද download කරන්න කියන එක ගැන. හරි ඉතින් ඔයාලා ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔයාලා අනිවාර්යෙන් ඒ වීඩියෝ එක බලලා මේ වීඩියෝ එක බලන්න. ඒ වීඩියෝ එකෙන් පුළුවන් ඔයාලට ඔයාගේ කම්පියුටර් එකට iOS image එකක් එහෙම නැත්නම් Windows 10 download කරන්න කොහොමද කියන එක ගැන හරියටම දැනගන්න. හරි ඉතින් ඒ වීඩියෝ එකේදී මට කියන්න බැරි වෙච්ච දෙයක් තියෙනවා. ඉතින් මම ඉස්සෙල්ලාම මේ වීඩියෝ එකේදී ඒ ගැන කියලා ඉන්නම්. ඉතින් මම කරන්නේ කලින් වීඩියෝ එකේ වගේම Windows 10 download කරන step ටික මේ විදිහට follow කරන් යනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට එක ස්ටෙප් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා use the recommended option for this PC කියලා. ඉතින් මම කලින් වීඩියෝ එකේදී කරේ මෙන්න මෙතන තියෙන setting කිසිම දෙයක් වෙනස් කරන්න නැතුව මෙතන තියෙන next button එකට click කරගත්ත එක. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන tick එක අයින් කරලා මෙන්න මෙතන තියෙනවා architecture කියලා. මෙන්න මේකේදී ඔයාලට පුළුවන් මෙතන තියෙන arrow click කරලා මෙන්න මේ both කියන තැන click කරගන්න. මෙන්න මේකදී වෙන්නේ ඔයාට ඔයාගේ Windows 32 bit වලින් සහ 64 bit වලින් යන දෙකින්ම මෙන්න මේ iOS image එක download වෙන එක. ඉතින් ඔයාගේ computer එක 32 නම් ඔයාට පුළුවන් මෙන්න මේක select කරන්න ඔයා Windows installation කරනකොට. ඔයාගේ computer එක 64 bit නම් ඔයාට පුළුවන් මෙන්න මේ 64 කියන එක select කරලා ඔයාගේ PC එකට install කරන්න. ඉතින් මෙන්න මේ හින්දා ඔයාට පුළුවන් මෙන්න මේ තියෙන both කියන තැන click කරලා මෙන්න මෙතන තියෙන next කියන button එකට click කරලා ඊට පස්සේ ඔයාගේ Windows iOS image එක download කරගන්න. ඉතින් මේ පිළිබඳව අපි දීර්ඝව කලින් වීඩියෝ එකේදී කතා කරා. ඉතින් ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලන්න. අද අපි කතා කරන්නේ මේ විදිහට download කරගත්ත iOS image එකක් ඔයාගේ pen එකට කොහොමද boot කරන්න කියන එක ගැන. හරි ඉතින් මම මේක මේ විදිහට close කරලා දාන්නම්. හරි ඉතින් ඔයාගේ iOS image එක download වෙලා ඉවරනට පස්සේ ඔයාගේ pen එක boot කරගන්න තවත් software එකක් භාවිතා කරන්න ඕන. ඉතින් මේ විදිහට පුළුවන් ඔයාලට Rufus භාවිතා කරන්න. ඉතින් මම මේ විදිහට මගේ web browser එක open කරලා Rufus කියලා search කරගන්නවා. හරි ඉතින් මම මෙතන Rufus download කියන තැන click කරනවා. click කරලා පස්සේ ඔයාලට මෙන්න මෙතන උඩින්ම තියෙනවා මේ website එක. මම මෙතන click කරගන්නවා. හරි ඉතින් click කරලා පස්සේ ඔයාලට මේ විදිහට යාළුවගේ website එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේකේ පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගියට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට download කියලා section එකක් තියෙනවා. මෙන්න මේක යටතේ තියෙනවා මේ software එකේ latestම version එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන date කියලා තියෙනවා. ඉතින් ඔයා download කරන දිනය අනුව මේක latestම version එකක් ලබා ගන්න. ඉතින් මේ website එකේ link එක මම description එකේ දාලා තියන්නම්. ඉතින් මම මේ වෙනකොටත් මේ software එක download කරලා තියෙන හින්දා මම ආපහු මෙතනින් මේ software එක download කරන්න යන්නේ නැහැ. ඉතින් මම මෙතනින් මේ close කරනවා. ඊට පස්සේ මම open කරගන්නවා මගේ iOS file එකේ තියෙන folder එක. හරි ඉතින් මම මේ විදිහට මගේ folder එක open කරගන්නවා. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ Windows iOS file එක මෙන්න මෙතන තියෙනවා. ඊට අමතරව ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මම download කරගත්ත software එක තියෙනවා. හරි ඉතින් ඊට පස්සේ කරන්න ඕන ඔයාගේ pen එක ඔයාගේ computer එකට plug කරගන්න එක. හරි ඉතින් මම මේ විදිහට මගේ pen එක මගේ PC එකට plug කරගන්නවා. හරි ඉතින් Windows boot කරන pen එක ගැන කිව්වොත් අනිවාර්යයෙන්ම ඔයා 8GB pen එකක්වත් මෙන්න මේකට භාවිතා කරන්න ඕන. ඉතින් ඊට වඩා අඩු pen එකක් නම් භාවිතා කරන්න එපා. මොකද ඔයාගේ Windows 10 boot වෙන්න අඩුම තරමේ 8GB වත් space එකක් තියෙන්න ඕන. හරි ඉතින් ඔයා pen එක ඔයාගේ computer එකට plug කරගෙන ඉවර වෙලා ඔයාලට පුළුවන් මෙන්න මේ තියෙන software එක open කරගන්න. ඉතින් මම මේ විදිහට මේක double click කරනවා. ඊට පස්සේ එන message එක මම yes කරනවා.
හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ software එක open වෙනවා. ඉතින් ඔයාගේ pen එකේ මොන හරි වැදගත් දෙයක් තියෙනවා නම් ඔයා අනිවාර්යයෙන්ම වෙන මොකක් හරි device එකකට ඒ දේවල් ටික මාරු කරගන්න. මොකද ඔයාගේ pen එක boot වෙනකොට මේ pen එකේ තියෙන හැම දෙයක්ම format වෙලා ඊට පස්සේ තමයි ඔයාගේ pen එකට Windows කියන operating system එක boot වෙන්න පටන් ගන්න. හරි ඉතින් ඊළඟට ඔයා කරන්න ඕන ඔයාගේ iOS image එක මේ software එකට link කරගන්න එක. ඉතින් මේකට ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙන select කියලා බටන් එකක් ඔයා මෙතන click කරන්න. click කරලා පස්සේ ඔයාගේ iOS image එක මෙතනින් select කරගන්න ඕන. හරි ඉතින් මේ විදිහට select කරලා ඔයාලට මෙතන යටින් තියෙන open කියලා ඔයා මෙතන click කරගන්න. click කරලා පස්සේ ඔයාගේ iOS image එක මේ විදිහට software එකට link වෙනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙන start කියලා බටන් එකක් ඔයා මෙතන click කරගන්න ඕන. හරි ඉතින් ඊට කලින් ඔයාගේ computer එකේ තියෙන hard disk එකේ partition type එක මොකක්ද කියලා දැනගෙන ඉන්න ඕන. ඉතින් ඔයාලට ඒක දැනගන්න පුළුවන් අපේ video series එකේ පළවෙනි video එක විදිහට අපි කරලා තියෙන්නේ hard disk එකේ partition එක කොහොමද දැනගන්නේ කියන එක ගැන. ඉතින් ඔයාලට ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මේ hard disk එකේ partition එක අනුව තමයි මේ pen එක boot කරගන්න ඕන. ඉතින් ඔයාගේ hard disk එක GPT නම් ඔයාලට පුළුවන් මෙතෙන් තියෙන GPT select කරන්න. ඉතින් ඔයාගේ hard disk එකේ MBR නම් ඔයා අනිවාර්යයෙන්ම මෙතන MBR කියන තැනට මාරු කරගන්න ඕන. ඉතින් මගේ තියෙන GPT හින්දා මම මෙතන GPT select කරලා ඊට පස්සේ මම මෙතන තියෙන start කියලා බටන් එකක් මම මෙන්න මෙතන click කරගන්නවා. හරි ඉතින් click කරලා පස්සේ ඔයාගෙන් අහනවා ඔයාගේ pen එකේ තියෙන සේරම දේවල් delete වෙනවා. ඊට පස්සේ ඔයාගෙන් අහනවා මේ process එක continue කරන්නද කියලා. ඉතින් ඔයාලට තියෙන මෙතන තියෙන okay කියලා බටන් එකක් ඔයා මෙතන click කරන්න. click කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ pen එක bootable drive එකක් විදිහට boot වෙනවා. ඉතින් මේකට ටික වෙලාවක් යනවා. ඔයා මේක close කරන්න නැතුව බලාගෙන ඉන්න.
හරි ඉතින් ඔයාගේ පෙන් එක බූට් වෙලා ලැබුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ready කියලා වැටලා මේක start කියලා දෙනවා. හරි ඉතින් ඔයාගේ පෙන් එක මේ වෙනකොට බූට් වෙලා ඉවරයි. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු කොහොමද ඔයාගේ PC එකට එහෙමත් නැත්නම් ඔයාගේ laptop එකට Windows install කරන්න කියන එක ගැන. හරි ඉතින් අපේ channel එකත් එක්ක දිගටම රැඳී සිටින්න. අපේ අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු වනතුරු ඔයාලට සුබ දවසක්.